අරුන් දෙන්න මොකද්ද කරන්නේ? නැගපයියා. ඔය ඉතින් නගින්න දෙනවද කියපන්. ආයි මොකද වුනේ? මෙන්න මූ පුප්පෙන් අල්ලනවා. අරුට එන්න දෙන්න නැතුව අර එන්න හදන එක. අර ඉක්මනට යම ඉක්මනට යම. අන්තිම තැන ඉන්නේ අර. වැටේ දන්නේ නෑ මෙතන. ඔයි ඔයි මේ කුණාටුව නම් කතා කරන්න එපා. කොහොම මං ඇංජි? තාම හරි. මේ ආයෙ වැටුණා මං පයින් නෑ උන් නැගිට. 1 2 3 කියලා වැටෙනවා. නෑ මේකේ අර පින් එක වැඩි හින්දාද මං තම මේ ඔයි ඔයි එබුවට අර බලපන්. අඩෝ කුණු අර පැනන කරන්නේ ඉතින්. ඇංජි වර එක අයියා. අර බං වැටුණා උන් දිබ විතරයි වැටුණා. අයියෝ. ඇංජි ඔය පේන්නත් නෑ බං කොහොමද? ඌ අස්සේ. අයියෝ. ඌ බං? අර පරයෝ දෙන්න මං ලස්සනට ගියේ එක. අයියෝ. ඔය අර උඩ බලලා යට බලපන් අරු අර අතන නැග ගන්නත් දුර. ටියුටෝරියල් එක වන් ගිහින් ටියුටෝරියල්. අඩෝ මුන් මේ උඩ බැලලා මෙහෙම මෙහෙම කරපුවම මේ අර පුෂ් එක දෙනවනේ බං. ඔව්. වැටෙන්න එපා. පැන්න. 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 පැන් පැන් ඩෑම්. අම්මෝ. ඌ එක අර දිගටම ආවා. මේ අංජනය කෝ. අංජන අංජන නෑ මං ඉතින් කනෙක්ට් වෙනවා. තප්පරේ නෑ. කනෙක්ට් වෙනවා ඔබ ගියාද? ඔව් ගිහින්. නෑ මගේ කනෙක්ෂන් එක. ඔතනින් පැනපන් මං කියන පැනලා මේ උඩ මේකට මෙව ඔය. කොහොම? බලන්න ඩාන්ස් එක කොහොමද? අම්මට සිරි පනින්න අම්මට. මට විතර පනින්න නේද තියෙන්නේ. අතෑරපන් අතෑරපන්. ඌ ඉන්නවනේ. ආ අරු අන්න අරුන් දෙන්නම් වැන්න. කවුද ඒ? දෙන්නෙක් කරනවා. ඇන්ජිද? ආ ඔව් අංජන. හරි අංජන. අඩෝ මගේ සිරි අලුපාලු වුණා. ඌ බිම ඉන්නේ. ආ අතන ටියුටෝරියල් එකක් තියෙනවා. අතන මේ මෙතනින් නෙමෙයි දුව යන්න දෙන්නේ. ආ ඔබ මෙතනින් යන්න බෑ. ඇයි යකෝ බැරි? බැරිද? බෑ. ඒකත් නෑ. ඕක අදින්න ආ, මේ පුළුවන්ද බලන්න. අදින්න පුළුවන් වගේ සීන් එකක් වෙන්න. බෑ. පොඩ්ඩට හිටන්න. ඒකට මොකක් හරි තියෙනවද බිම බිමත් නෑ ඔක. නිකන් බොක්ස් දාලා තියෙන. මේක උස වැඩි බං මේ පැත්තෙන් නගින්න. 1 2 3 5 1 2 3 අයියෝ අපේ හාමුදුරුවනේ. ඔය පැත්ත නේ අනිත් පැත්ත. ආ අඩෝ හැම වෙලේම මතක නෑ ගියා. දැන් කො එන් ගියා ඒ? ටියුටෝරියල් එකක් තියෙනවා බී. Climbing higher. To get even higher, you need to jump before grabbing the edge. Raise your hands running toward the obstacle. Jump to grab the edge. ආ. Lower your hands, pulling ආ බලපන් yourself up. කරන විදිය. Walk forward, releasing කොහොම? the hands. අත දිග ඇරලා Practice timing and use the අන්න එහෙම. momentum. If you don't මුලින්ම දිග අම්මට අරගෙන සිරි යන්න ඕන. you'll make a fool of yourself, like saying goodbye, shaking hands, and walking away without releasing your hand. Etiquette says never do that. මොකද්ද මොකද්ද? අත් දෙක මේ මෙහෙම ගිහින් උඩට උස්සලා තියෙන ගමන් අන්න ඈත ඉඳන්ම අර උඩට උස්සලා අත් දෙක ගිහින් උඩ උස්සන්. උඩට උස්සලා අම්මට උඩු. අන්න. අම්මට. ඌ බං අංජන. ඌ ආයි වෙන්නද? අංජන. ආ රීකනෙක්ට් වෙනවා බං. ඔය. අයියෝ අපේ හාමුදුරුවනේ. අයියෝ. ඒක වැටුණා නම් ආ නෑ නෑ අවුලක් නෑ. අඩෝ කොහොමද බං ආවේ? අත මුලින්ම මේ උඩට උස්සලා තියෙදි ජම්ප් එකක් දානවා. Climbing higher. To get even higher, you need to jump before grabbing the edge. Raise your hands running toward the obstacle. Jump to grab the edge. Lower your hand. මේ අන්න හරි අර වැටුණා උඩින්ම වැටුණා. දැන් කවුද ගිහින් පල්ලෙහා ඉන්නේ? මම යකෝ. උඹත් පැනපන් දැන්. නෑ. ඇයි බං මුන් බලාගෙන ඉන්නේ? මේ මෙතන ඉඳන් ඔක්කොම එන්න තින්නේ එහෙමද බං? මෙතන නම් පයින්නද මන්ද දෙනේ. Thank you. අම්මට සෙ. ඔව්. උඹ පැන්නද බං? පැන්න එතනින් වැටුණා. පැන්නේ නෑ. අර අරහෙන් මොකක් හරි සීන් එකක් කරන් තින්නේ. ඒ මං හිතන්නේ. අම්මට එහා පැත්තට යන්න බෑ. එහා පැත්තට වගේ. කවුද යකෝ අර අදින්නේ? හ්ම්. පාලම කැඩිලා හැබැයි. උඹ ගිහිල්ලත් ඉවරද යකෝ? පාලමක් තිබුණා. අර උඹලට මං අත වනනවා පේනවා. ඒ ඒ ගියා ඉතින් කෝච්චියත් අරගෙන ගියා කියලා. කවුද අන්තිමට ගියේ? කෝච්චියට පැනලා එතනින් එන්න. හරිනේ. හරිනේ කවුද ගියාම පැන්නේ බලන්න. අඩෝ වා බේරගන්න. වා බේරගන්න. වා බේරගන්න. මේ මොකද්ද මේ උනේ? වා බේරගන්න. වා බේරගන්න. අයියෝ. ඌ අරුත් උඹ මෙතනින් පැන ගන්න බැරුව මොකද්ද උනේ? වැටුණා කියපන්. අයියෝ. Come on කොල්ලෝ. වරෙන්. ඔව්. අඩෝ මේ මෙතනින් පනින්නද බං තියෙන්නේ? ඔව්. ඔව්. අඩෝ මං මේ වගේ තැන් වලට බයයි බං. අඩෝ උඹ ගහපන් මොකද්ද මේ? අඩෝ මොකද්ද බං ඒ ගේම් එක? මතකත් නෑ. අප්ද මොන රනද? අඩෝ අඩෝ අඩෝ. අප් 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 අප්. නේ මේක අන්රියල්ද බං? නෑ නේ. ඔව් අන්රියල්. අන්රියල්. නෑ මේක අර අන්රියල් එකේ වගේ අර සුදු කොටු චූටි චූටි වෙලා කැරක්ටර් එක අනේ මන්ද බං. අඩෝ මේක අත් දෙකෙන්ම මේ යන්න තිබ්බනම් මලු. අංජනය කොහෙද ඉන්නේ? මේ මං වැටෙනවා බං. කොහෙද උන් ඉන්නේ? අර අතන අරුන් දැන් මෙතන කවුද ඉන්නේ? මාත් එක්ක ඉන්නේ කවුද? කැමරා FOV එක වැඩි කරන්න පුළුවන්. මං කෝච්චිය ගාව නේද? කැමරා FOV එක වැඩි කරන් එතකොට පොඩ්ඩක් අනේ මං අවුලක් නෑ. අන්න මාවත් ආයි වැන්න. නෑ නෑ මගේ මේ කනෙක්ෂන් එක අවුල් බං, මේ මුන් උඩ පයින් මේ ටික තප්පර දෙකක් විතර. මේ උඹ දැන් මොකද්ද කරේ? FOV එක. ඒක එබුවේ මොකද්ද උඹ? කන්ට්‍රෝල්ස් වලින් කැමරා FOV. ඒක පොඩ්ඩක් වැඩි වෙන්න තමයි. නෑ උඹ මොකක් හරි එබුව බං දැන් මේ උඹේ නම පෙන්නුවා ඒකේ. නෑ නෑ. නයෝ මාව ගනින් නයෝ. කන්ට්‍රෝලර්. මේ යන්න බැරිද? ඔය අයියෝ. VSync enable. Damn. ආ. ඒ කැරක්ටර් එක පොඩ්ඩක් ඉඳපන්. කන්ට්‍රෝල්ස් එකෙත් නෑ. මං කැරක්ටර් එක හදාගෙන ඔබ ඉන්නවනේ ඔහොම ඉඳපන්. තල්ලු කරන්න එපා යකෝ. කැරක්ටර් කොහොමද බං හදාගන්නේ? එළියට ගිහින් ආ ඔබ යන්න එපා, ඔබ ගියොත් මේ බඩු ඉවර. බඩු ඉවර. ආ හැබැයි ඔබ ගිහිල්ලා මාරු කරන් ආයෙ ජොයින් වුණා. ඈ? එහෙම වුණොත් අපිට ආයෙ අයියෝ අපේ හාමුදුරුවනේ. ඒ කියන්නේ මේ අනුර රතු පාටයි නේද? ඔව්. දම් පාට හුරුයි. ඔව් දැන් පොඩි පාටක් තියෙනවා. අයියෝ. ඔළුව UM තියෙනවා. කවුද උත්තේ පැන්න ඉතින්? ඒ ඇයි බං? ඒ උඹලට බැරිද පොඩ්ඩක් ආයෙ ඇවිල්ලා පණින විදිය පොඩ්ඩක් පෙන්නන්න නේ මං අංජ. අනේ මං ඉඳපන්. වැටෙනවා බලපන් වැටෙන විදිය බොම්බෙට්ට පොලේ වගේ වැටෙන. ඉතින් බං අග්ගිස්සටම ගිහිල්ලා පැන්නා. අඩෝ ස්කින් තියනවා එන ගොඩක් බං. සුරාවට? ඔව් අපි මේක මේකනේ ගත්තා. බලපන් ළඟට ආව විතරයි කෝච් කියන්න. පොඩ්ඩක් හිටන් මං මෙතනින් පැනලා කොහෙටද යන්නේ කියලා බලන්න. ආ හරි උඹලා ඉන්න තැනනේ ඉන්න පොඩ්ඩක් හිටන් පොඩ්ඩක් හිටන් මං එනවා. තල්ලු කරන්න එපා යකෝ. අන්න අර තල්ලු කරන්න, තල්ලු කරන්න. මේ උඹලා තල්ලු කරන්න යකෝ මේ. අන්න හරි වෙන්න. අයින් යා අයින් යා අයින් යා අයින් යා. මෙතනින් නැග්ගා. මේක අල්ලගත්ත නැග්ගා. මේක අල්ලගත්ත නැග්ගා. ඔන්න බලන්න එතනින් පොඩ්ඩක් ආ ආ. පොඩ්ඩක් මෙතනට පොඩ්ඩක්. ආ. ආ. හරිද බලාගෙන ආ. ඔන්න දුවන් ගියා. අග්ගිස්සටම ඇවිල්ලා පැනා. ස්පේස් එක ඔබපන් අග්ගිස්සටම. හරි බං නෙල. ස්පේස් එක ඔබන්න ඕනේ අග්ගිස්සේ දුවා. ඒ කියන්නේ දැන් අර වගේ ඉස්සටම ඇවිල්ලා එපුවට ඌ පනින්නේ නෑ නේ බං. ඔව් ඒකනේ යන්නේ. අන්න ඔබපන්. ඔබපන්. ඔය බලපන්. පයින්නවා යකෝ. එහෙනම් මා ගිස්සට කලින් පොඩ්ඩක් කලින් චුට්ටක් කලින් ඔබනවා. ඔව් පින් එක පොඩ්ඩක් අවුල් ඉඳ එහෙම වෙනවද දන්නේ නෑ ඊට පස්සේ. අර ස්කින් වන්න කියලා ගියා මූ වෙච්ච දැන් නෑ නේ බං. අ මොනවා මං එනවා මං එනවා මං එනවා. ආවා කොහොමද? දැන් ඌත් මෙතනද? මමත් කෝ බං? එනවා. අන්න ස්කින් එකක් දාගෙන ඇවිල්ලා. අම්මට සිරි මේ මොකක්ද දැන් ඔය ස්කින් එක? කොහොමද? පැටියෙකුත් අරන් ආවා. අයියෝ. උඹට දැන් ඔය පනින්න උඹට දැන් පනින්න එහෙම පුළුවන්ද දන්නේ නෑ ඔය බරත් එල්ලගෙන. යව මේ අපි බර නැතුවත් මෙතනින් පැන ගන්න බෑ. ඉතින් බලන්න. ඇජි පෙළපා. අම්මට වැන්න වැන්න වැන්න. උඹ මෙතන ඉන්නේ නැතුව දැන් හරියට පලයන්. එක දිගට දුවන් යන්න එපා. නොදැකින් විතරක්. මේ අර මේ මාව බුලට ගන්න බැරිද මං මේ පැත්තේ අත දාලා? අර මෙතන. ඈ? පොඩ්ඩක් හිටන් ඕමිටා අර මේ මාව ඇදපන්කෝ මාව ඇදපන්කෝ මේ. පොඩ්ඩක් හිටන් ඕමිටා. කොහෙද උඹ ඉන්නේ? කොහොම අල්ලන් හිටන්. මේ මගේ ඔළුව උඩ තියෙන්නේ. ආ එදපන් එදපන්. ඇදපන් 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 ඇදපන්. ඒ මුව අල්ලන්න පුළුවන්ද බං? උඹ ඇල්ලුවද මං උඹ අල්ලලා දෙන්නේ? නෑ මුගේ ඔළුවෙන් නෑ නෑ මාව ඇදලා නෑ. නෑ පල්ලි පෙස්ස අර හරි නේ. ආ හරි හරි හරි. ඇදපන් ඇදපන් ඇදපන්. ඇදපන් ඔහොම හිටපන් මං නගින්නකොට. ආ ආ අත් දෙක තියලා. අම්මට සිරි ගැම්ම. ආ ගැම්මක්. කො දැන් නෑ අර මං දැන් මේ කෝච්චි පෙට්ටියේ. වරේ වරේ. ඒ කියන්නේ උඹ පලයන් ඇන්චි අරේට. ඔබ ඒ පනිද්දි අත් දෙක මුලින්ම උඩට කරලා ස්පේස් ඔබ. ඒ කියන්නේ අර පෙට්ටිය ගාවට එන්න. ආ හරි නැගලා. මුගේ මේ මොකද්ද බං එළියට ඇවිල්ලා තියෙන්නේ? කොහොමද ලස්සන? ස්ක්‍රීන් එකේ මොකද්ද? යා අත දෙන්න එපා. ඒකේ බල්ලොත් ඉන්නවා බං. මරු ඒ ස්කින් ගොඩාරියක් තියෙනවා. ඒ අඩෝ ඇන්ජි පයින් නෑ බං. නෑ බං ඒ කියන්නේ මේ මගේ පින් එකේ මොකක් හරි අවුලක් වෙලා තමයි කීයක් කරලා ගිහිල්ලා තමයි පයින් එන්නේ. අඩෝ බලපන් මූ නටනවා බං දැන්. ආ තබ්බ පොර. දැන් ණය තමයි නැත්තේ. මට මෙතනිනුත් පැනිල්ලක් තියෙන්නේ නේ. ඔතන ඉන්නම් පයින්න නෑ ඊළඟ එකේ පයින්න තියෙන්නේ. ආ යමන් එහෙනම් අපි ඊළඟ චෙක් පොයින්ට් එකට. එතකොට ආයෙ වැටුනහම එතනින් නේ එන්නේ. ආ චෙක් පොයින්ට් එක පහු කරොත් ආයේ මූ රීස්පෝන් වෙන්නේ අපේ ළඟින්ම නේ එහෙම දෙන්නේ නෑ. ඔව්. ඔක පල්ලෙහාට දාපන් බං තල්ලු කරන්න දාපන්. ඒක තමයි මාත් බලන්නේ මොකද්ද වෙන්නේ කියලා බෑ. හොයි. අම්මට. මූ කෝච් කියලා කියනවා නේ බං තියාගෙන. අම්මට. අම්මා නෙමෙයි අප්පා උඹ. මේ මොකද මේ කරන්නේ? අම්මට එතනිනුත් පැනිල්ලක් තියෙන්නේ. මේ මොකද මේ? අතහැරපන් යකෝ. දෙන්නේ. අඩෝ අර ඉපලු. කොහොමද? ඔය මම ඇඳපන්. අර ඇඳපන් ඇඳපන් පොඩි ටා ඔහොම හිටන් හිටපන් හිටපන් හිටපන්. ඇද්දා ඔව් හරි. හිතන්නේ මං ආයි පල්ලෙහාට ගියා. හරි. යයි යා ගාලා තියෙන්නේ. මේ වර අදින්න මේ. ඔය වෙන කොහේ හරි යන්න දෙනවද දන්නේ නෑ ඔය මේ මෙතනද. ආ එහා පැත්තේ බලමු. ආ ඔව් මේ මේ වර මේ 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 පැත්තට දුවන්න. ඈ? ආ ඉදපන් ඉදපන් ඉදපන්. කවුරු හරි එකෙක් එහා මොකද්ද පැත්තට බං? යනවා. උඹ ඔය පැත්තට දෙන්නෙක් වරෙන් ඔය පැත්තට තව එකෙක් ඔබ ඔබ බැහැ බං. ආ නෑ. මෙහෙට වරෙන් තව මෙහෙට වරෙන්. අම්මට සිරි හරි හරි පොඩි පොඩි හිටපන් මාව උඹ මං පල්ලෙහා මෙහෙට ගියා. යන්න. ඇයි යකෝ මාව දැන් ඉන්නේ දැන් අතෑරපන්. ඔහොම හිටපන්. ඉතින් බැහැපන් ඔතන ඉඳන් බැහැපන් ඔතන ඉඳන් බැහැපන්. හරි ඉතින් දැන් යමන් ඔබ යමන් දැන් ඉතින්. ආ පොඩි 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 හිටපන් පොඩ්ඩක් හිටපන් පොඩ්ඩක් හිටපන්. ආ හරි. ඌ දගලනවා. මේ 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 වරෙන් මේ වරෙන්. ආ හරි හරි මෙතනින් දුවගෙන ගිහලා පයින්න තියෙන පොඩි හිටපන්. ඔහොම ඔබ ඉඳන් ඔබ ඉඳපන් මං පයින්න. පොඩි හිටපන් පොඩි හිටපන් පැන්නොත් පන් එන්නේ. ඔය දුවනවද බං? පැන්නද? හරි. ඔව් පැන්නා. පොඩි හිටපන්. කවද කුයි වෙන්නේ? ඔව් ඉඳපන්. අපරේ හිටපන්. ආ නැගිටපන් නැගිටපන්. ආ දැන් මාව දිග මාව දිග මාව දිග. ඉඳපන්. ආ ආ. ඔව් ඔව්. ඔහොම ඔහොම පල්ලෙහා බලපන්. අයි. ඔය එතකොට දැන් මං එන්න කොහමද? ඉඳපන් ඔබ. ඉඳපන් ඉඳපන්. ඔව් අපි දීපන් අත දීපන්. අත බෑ දෙන්න. ඔබ ඔව් ඉඳපන්. ආ. මේ වර. අර මේ මූඩ් එක බෑනේ. ආ ඇදපන් ඇදපන් මාව අල්ලපන් අල්ලපන් මාව. උඹ අරු අල්ලගරි. හරි. පොඩ ඉඳපන්. ඔව්. පොඩ ඉඳපන්. ආ. හරි මෙහෙම. හරි දැන් මාව අල්ලගෙන මාව අල්ලගෙන නෑ නෑ මුන් ගන්න මාව අල්ලගෙන මුන් මුන් මුන්ගෙන් එකෙක් ගන්න. ඉඳහම් බලන්න මං හිතන්නේ හැමෝටම එන්න ඕනේ නේද? ඔව් නැත්තම් ගන්න බෑ. මාව අල්ලගෙන මෙහෙට ඉඳපන්. ඔව් ඉඳපන්. අන්න හරි. ආ. හරි. අර එහෙම ගියේ ආ අරුවත් ගන්න අරුවත් ගන්න. මේ වර. මේ වර. මේ වර. හරි. හරි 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 හරි. ලේ ලේ ලේ. දැන් මොකෝ බං කරන්නේ? කෝච්චි පෙට්ටියට පයින් දන්නේ නැති. කෝච්චි පෙට්ටියට. ආ ඔව් එහෙම සීන් නැත්තම්. හරියට පැනපියෝ. ආ එක එක බලනවා නැත්නම් අපි කෙලිය. ඔව් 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 වැටෙන්න නම් එපා පුතේ. නෑ නෑ. අඩ පෘථිවියත් එක්ක ගන්න ඕනේ බං මේක. ඔයි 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 ඔයි. මාව අතෑරපන්. අරු වැටුණා හරි. අරු ආයෙ වෙන්නද? අනේ මේක ඔබ මාත ගන්න පුළුවන් හැබැයි. දියස් මාව උඹ පොඩ මෙහෙට ආවොත් ගන්න පුළුවන් වෙයි. මාත් පනින්නද උඹ ඇඟටම? ආ උඹ පැනපන් නෑ උඹ පැනපන්කෝ. අන්න මගේ ඔළුවට පැනලා පැනපන්. ආ. ආ දැන් දැන් උඹලා දෙන්නා ට්‍රයි කරපන් මාව ගන්න පුළුවන් නම්. මේ අරුව හරියටම අල්ලගන්න. ඔයි ඔයි අයියෝ. ඉඳපන් ඉඳපන් එක අතක් අල්ලන් මාව ඇදපන්. ඔහොමම අල්ලන් ඉඳපන්. ඔබ බිහාන් මාව මේ මෙව කරපන්. ඔව් නෑ පොඩ්ඩක් ආ නෑ ඔව් වැටුණා. නෑ නෑ අතර ඔබ අතර. අයියෝ. කෝ දැන් අල්ලගෙන මූ මූ මගේ ඔළුව අල්ලන්. ආ අල්ලන්. හරි පොඩ්ඩක්. ඒ උඹ නැගපන් උඹ නැගපන්. හරි අල්ලගත්ත උඹ මුව අල්ලගෙන යන්නේ. මූ මගේ ඔළුව අල්ලන් ඉන්න මගේ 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 වල්ලට බයන් මගේ තව ගත ඇරියා. අල්ලගන්න. ආ දැන් ආ දැන් අම්මෝ. අම්මට සිරි මේ. හරි ආ දැන් හරි ඒ දැන් හරි පොඩ්ඩක් වරෙන්කෝ. කොහොමද මේ? කරන්නේ? උඹ දැන් උඹ උඹට පැන්නේ? උඹ උඩට උඩට යන් උඩට යන් අත් දෙක අල්ලන් පල්ලෙහා බලන් පල්ලෙහා බලන් පල්ලෙහා බලන් මවුස් එක අන්න ආ මදි බං. ඉඳහන් බං. අයියෝ. හරි මචං වරෙන් මේ මැරලා වරෙන්. කොහෙද බං නයන උඹ නැගලා ඉන්නේ? ඇයි මට දැන්? යකෝ උඹලා සුද්දලා බැන්නද අයි? ආ ඉඳපන්. ඒ මං මේක වරින් බං. ඔව් අන්න නෑ නෑ. මචං මෙහෙමයි. ඔව්. පොඩි සීන් එකක් වුණා හරි හරි. හරි ගොඩ වැටෙන්න. අයියෝ වැටුණා. ඔව් පොඩ්ඩක් එහෙට මෙහෙට හැරෙන්න බෑනේ බං වැටෙනවා. අයියෝ. අඩෝ මේකේ මරු හැබැයි බිට ඔව් මේ අල්ලගෙන බිත්තිය දිගේ අල්ලගෙන නගින්න තියෙනවා නම් මරුවා. මේ මොනවත් ප්‍රශ්න ඔව්. එතකොට හැබැයි ගේම් එකේ ආතල් එකක් නැති වෙනවා. ආතල් එකක් නෑ ඔව්. අම්මා මුගේ වෑස් එක. උඹ වැන්නද? නෑ ඔය කවුද? මං අත් දෙක දික් කරගෙන ආව නම් යන්න තිබ්බ බං. ආ පයින් දැන් යන්නද? තුනයි. හරි. ආ උඹ යන්නේ හිටියේ? නෑ ඔබ. ඔය ඊළඟ එක්කෙනත් එන්න. අතරයි බං. නයිස් නයිස්. අඩෝ අර පළවෙනි ලෙවල් එක දෙක ලේසි වුණාට එන්න එන්න ටිකක් කේස් නේ බං. අඩෝ නෑ බං. බලපන් මං දෙපාරක් පැන්නත් එක්ක. උඹ මේ ටිකක් කලින් ස්පේස් ඔබපන්. ආ. කවුද අර අතන ඉන්නේ? කවුද කියපන් අත් දෙක උඩ උස්සන් ඇවිල්ලා වැන්න එක පාරට. මං බං. කරපන්. ආයි දැන් අද පයින් වෙන්න. හරි හරි හරි. උඹ උඹ මගේ ඔළුවට පැනපන්. මගේ ඔළුවට පැනපන්. පැනපන් පැනපන් අල්ලපන් අල්ලපන්. නැගපන් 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 නැගපන්. නැගපන්. එහෙනම් අතෑරලා අතෑරලා නෑ අතෑරලා ඇවිල්ලා ආයෙ ඔව් ආයෙ ආයෙ. අරුගේ පස්ස බලන්න. උඹ බලය. අයියෝ. හරි. එනවා එනවා එනවා. අයියෝ. ඇයි ආයෙ වෙන්නද? ස්පේස් තිබුණා මේ යකා වයින් නෑ. අයියෝ බං. හිට්ලර් වගේ ඉන්නේ. අයියෝ. ආ නැගපන් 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 නැගපන්. යකෝ අනිත් අතෙන් අර මැද්ද අල්ලගනින්. දකුණු අතෙන් මැද්ද අල්ලගනින්. ආ හරි හරි හරි. ආ නැගපන් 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 නැගපන්. ආ දැන් මගේ ඔළුව මගේ ඔළුව ඇදපන් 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 ඇදපන්. කොහොමද බං අල්ලගන්නේ? අයියෝ මේක මේ බම්ප් වෙනවනේ හතර. අනිත් එක වගේ තමයි තව ඉස්සරහ තව ඉස්සරහ ඉඳන්. අයියෝ. ඌත් එක්ක අයියෝ. අවුට මං හිතුවේ අවු වුණා කියලා. මේ නැගලා මං යන්. උඹ බලේ. අර ඇන්ඩි අතර ඉන්න ඉන්න පොඩ්ඩක් මාත් ඇවිල්ලා බලන්න. ෆෝ හිට්ලර් මචං. ෆෝර් ආ ස්පේස් මං යනවා. එනවා. මේ ස්පේස් මැදක ඉඳන් ඔබාගෙන ඉඳලා අතරපන්. සෝරෝ අපේ දක්ෂයා. අඩෝ හරි. අය මාව ආ අර අර මුඩු පුළුවන්. හොර. ආ ඉතින් ඒ මාව ගන්න මාව ගන්න. ආ ඉතින් අන්න ඇල්ලුණාද? හරිනේ. මං දැන් උඹලට කියන්න උඹලට වැටලා ආයි ට්‍රයි කරනක ලේසි බං. පොඩි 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 පොඩි. නෑ නෑ මේක ගන්න පුළුවන්. ගනි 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 අඩු අල්ල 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 නෑ ඇල්ලුන් නෑ ඇල්ලුන් නෑ ඇල්ලුන් නෑ. උගේ අඩු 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 මේ අම්මේ පොඩ්ඩක් හිටන් බලන්න. හරි උඹ දැන් ගනි මචං. නෑ ජිබත් කර ගියා ජිබත් කර. මේ අම්මේ මං අතාරින්න. ඒ කියන්නේ බං මේ කවුද අංජන? ස්පේස් එක කලින්ම ඔබාගෙන ඉඳහන්. දැන් ඉඳන් හරි ඔබාගෙන ඉඳපන් අද්දි අතර. තුම්පි බැන්නද උඹ? උයි අඩෝ ඌ අඩෝ මම ගැනීම පුතා. යකෝ අනිත් එක අනිත් අත තියලා නැගපන් යකෝ රකින්න පුළුවන්. හරි මං දැන් උඹලා ලංකාවේ උන් වගේ බං. හරි උඹලා දෙන්නම ගියාද? ගියා ගියා. හරි. අතර බං. ආ හරි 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 නැගපන් නැගපන්. හරි හරි හරි. ඔය අංජි අංජි ඇන්ජි උඩ ඇන්ජි උඩ. මේ පැත්ත බං මේ පැත්ත. අනිත් පැත්ත. ඔන්න මං පයින්නවා ඈ. අම්බ පැන. ඔව් හිට්ලර්. අයියෝ. ඉස්සර බිම. අර වැඩේ හරි ගියේ නෑ බං. කලින් හරි එකෙක් ගන්න කොහොමද බං? ස්පේස් ඈ? අපි එක්කෙක් ගන්න කොහොමද කවුද නවල්? ස්කින්? ඈ? ආ ආයේ එළියට ගිහින් එන්න ඕන. එළියට ගිහින් එතන කස්ටමයිස් කියලා. ආ හා. එක්විට් මේන් මෙනු එක නේ? ඔව්. ආ රිෆ්‍රෙෂ් කරලා හැබැයි ඔබ ගිහිල්ලා ආ ඔහොම ඉඳන් එන ඒකේ පැනපන්. උඹ පැන. ඉඳපන් ඉඳපන් එනවා මචං. පලය පලය පලය. අයියෝ. බචාओ. හරි මගේ ඔළුව දාලා තියෙන්නේ. ගනි. ඇල්ලුවද බං? ආ මං අතෑරියා. අයියෝ මං හිතුවේ අල්ලන් හිටියා කියලා. අම්මට thank you අයියා. මං කොහොමද ආයි අල්ලන්නේ? දැන් බෑ. දැන් පැනලම තමයි එන්නේ. කවුද උඩ ඉන්නේ? අංජන උඹද? නෑ නෑ මං ඉන්නේ. නෑ නෑ එළිය ගියා. ආ අරු එළියට ගිහින් මේක වෙනස් වෙනවා. උඹ එළියට ගියා ආයි අර මුලින්ම ඊයේ? ඔව් බං ගියා මං වැටුණා. මං වැටිලා ආයි එතනින්ම මතුවුණා ඒකයි මේ එළියට ගියේ. ඔව් මං අදට බල අරුට ගන්න වෙන්නේ නෑ වෙයි යමු. අම්මට හරි ඌ පැනලා. ඌ තමයි. Damn. ඔන්න බලපන්. ගියාද? උඹත් පලයන්. ඔන්න මං ගියා. හිට්ලර්. ගියාද? ගියා. මං මෙතනටත් ආවා යකෝ. හරි. ආ ඔව්. වැලරන් ලේසි උඹලා. Damn, damn. අඩෝ ඒක කොහමද බං දැන් මං? මම මේ ක්ලික් කරනවා. ක්ලික් කරනවා මේවා කරනවා ඔය හැරෙනවා. දැන් ආ වැටෙනවා ආ මෙතන ආ ආ ආ ආ ආ ආ ආ. 360 එක ගහනවා. 360 එක ගහලා තව ටිකක් වැටෙන්න උඹ. අම්මා ඔන්න නයන ගැම්මට ගමු. මේ කොහොමද මේ බලපන් පෝස් එක කොහොමද? දුව අඩෝ අඩෝ. නයන දුවල දුවල වරෙන්. අල් නැද්දකින් විතරයි. ආ හරි බා හරි හරි හරි. ඈ ඇවිල්ලා ගනින්. මේ කොහොමද බං මුගේ ඔළුවෙන් අල්ලන්නේ? තව ටිකක් ඉස්සරහට යන්න. හරි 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 හරි. ඔය ඇල්ලුවේ. පොඩ්ඩක් හිටා මාත් ආ ආ අතාරින්නද? ඔව් ආ අතාරපන්. ඌ ඌ ඌ ඌ. හරි. උඹත් එක්කද නෑ? තව පොඩ්ඩක්. ඇයි ඉතින් උඹත් පනින්න දෙන්න ගියන් මේක? නෑ නෑ වැටෙනවා මම එක තැන තියාගන්න බැරි. මේ මාව මේ පැත්තෙන් ගන්න බැරිද බං? අයියෝ. බලු වැඩේ කරේ. අඩෝ සිරාවට ඔව් හැබැයි. ආ බෑනේ. ඔය පැත්තෙන් කියන්නේ? ඔය උඩට යන එකේ කෝච්චිය උඩට යන එකේ බෑ මදි. ඇයි යකෝ මදි මේ? වරෙන්කෝ එකෙක් ඒ පැත්තේ. ආ බං. අයියෝ. පැනපන් උඹ ඔය පැත්තෙන් ගෙලිලා මම මේ පැත්තෙන් ගෙලිලා. උඹ තමා අපේ ආ හරි. දේව අපි ගනිමු. උඹේ ඔළුවෙන් අල්ලන්නේ කොහොමද කියන එකයි මට තියෙන ප්‍රශ්නේ. ගහම පුෂ් හරි දැල්ුණාද? නෑ. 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 අහුන්නේ නෑ. තව ටිකක් ඉස්සරහට. තව ටිකක් ඉස්සරහට. ආ හරි. ආ අන්න වුණා. ඔය යකෝ උඹ මොකද්ද කරන්නේ? අල්ලගනි උඹ. ඔව් පොඩ්ඩක් හිටන්. යකෝ උඹ ඉස්සියන්. හරි හරි. තව දැන් අත් දෙක අතෑරපන්. තව ඉස්සියන්. ආ දැන් අත් දෙකෙන් ආයි. ආ. ආ හරි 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 මේ අම්මේ. හරි හරි. අර එන්න කලින් යමන් චෙක් පොයින්ට් එක. ආ ඒතකොට මට එන්න පුළුවන් විදියට ගමන්. ඔව්. හරි. ආ හරි. ආ සේව්. අම්බෝ. මොකද්ද බං මේ පඩි පෙළ යන විදිය? අඩෝ අරු. ආ? ඈ? මං ඒ සද්දෙට කැමති නෑ. ජම්ප් එකක් දාන්න ඕනේ. ඔව් කලබලේනේ. ඔව්. කලබලේනේ නෑ. දැකලා බලන්න මොනවද තියෙන්නේ දොර අරින්න. පොඩ මොකුත් නෑ නේ බං. උඹ ඔතන අයින් ගියා යකෝ. ආ හරි මේ අයියෝ දොරක් අරින්න දන්නේ නෑ. අයියෝ. කොහෙද අම්මට සිරි. අම්මට. ගැම්මක්. අංජන වරෙන් අපි ටීවී එකක් බලාගෙන ඉන්න. ආ එන්න එන්න. යකෝ බලපන් ඒ ආපු ටිකට හරි පෙර පෙර පෙරලපන් පෙරලපන්. තාරක බොසාගේ ටීවී එක නේ බං මේ. අම්මට සිරි මේ එක්සිට් එක මෙතන. ඊ අම්මට. හරි. මම නෑ. උඹ තමයි කුඩු කරේ. උඹ තමයි කුඩු කරේ. කොහොම කොහොම බලහන් මේ ඇසි එතික්ස් නෑනේ ප්‍රොෆෙෂනල්. අඩෝ අඩෝ සෙටප් එක අරන් යන්නේ බං අපි යද්දි. ඒ මේ ග්ලාස් එක කුඩු කරනවා. වරෙන් සෙටප් එකත් අරන් වරෙන් මේ. මම වරෙන් යන්න. ටීවී එක කරන්නේ. ඒ මේක උස්සන්න බෑනේ බං. මේ කොහෙන්ද මාව ඇතුලේ? වරෙන් එන තැන. පඩි පෙළක් තියෙනවා. පඩි පෙළ නෑ අනිත් පැත්තෙන් ගිහින් පැනපන්. අපි ටීවී එකකුයි සෙටප් දෙකකුයි අන්න විදුරු කුඩු වුණා. අඩෝ අඩෝ. ඔව් ඔව් ඔක්කොම කරලා බිල්ල දානවා. කිසිම නෑ සාරය. මේ මොකද යකෝ මේ? අඩෝ අඩෝ අඩෝ. රතු ඇස් කො. යකෝ අර මේ ග්‍රීන් ඩේ එකේ එකා වගේ බං. රතු ඇස් කොට්. අම්මට මං පැන්න ගියාකෝ මෙතනින් අමතක කරලා. හරි ඊළඟ හරි. හරි. අර කෝ සෙටප් එක. අපරාධ සබ් එක.